හායි ළමයි ඔන්න ඉතින් අද ආව අපි ඇන්ටි කෙනෙක්ගේ ගෙදර පැල ගන්න මාවතගම. ඉතින් දැක්ක ලස්සන මල් එකක් මේ බලන්න. අද මේකේ පොට් එකක් මම අරන් යන්නයි හදන්නේ. ඔව් නේද ඇන්ටි ලස්සනයි ඒක. මාරම ලස්සනයි. ඇන්ටි මට බොක්කේ මේ වගේම ලස්සන එකක් හදලා තියෙනවා අද අරන් යන්න. බලන්නකෝ අපි දැකපු නැති වර්ග තියෙනවා සමහර ඒවා. මගේ මේක ඔක්කොම හොදන් ගියා. ඕන් ඔය